YouTube channel එකේ තාක්ෂණික ඉවෙන්ට් වීඩියෝස් වල නොටිෆිකේෂන් මාර ගෙන්න ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන වීඩියෝ ලයික් එකක් දාන්න. එහෙනම් ජමාද වීඩියෝ එකට. ජානන අදගෙන වෙබ්සයිට් එකේ link එක මේ description එකේ හෝ comment එකේ දාලා තියෙනවා. අන්නේ link එක හරහා දැන් ඔයාලා වෙබ්සයිට් එකට එන්න. ජානන වෙබ්සයිට් එක ලාගෙන වෙබ්සයිට් එකේ මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. right. ජානනට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනත් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඒකට පහළට ආවට පස්සේ තවත් මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව. ඉතින් මේ ඔක්කොම විස්තර හොඳට බලන්න. දැන් ඔයාලට බලන්න පුළුවන් වෙබ්සයිට් එකේ total users ප්‍රමාණය. right. වෙබ්සයිට් වල බලන්න පුළුවන් total deposit ප්‍රමාණය. වෙබ්සයිට් වල බලන්න පුළුවන් total payout ප්‍රමාණය කියන්නේ withdrawals වල බලා ගන්න පුළුවන්. right. වල බලන්න පුළුවන් මේ විදිහට transaction details බලා ගන්න පුළුවන්. මේ විදිහට බලන්න පුළුවන් deposit මේ විදිහට බලන්න පුළුවන් withdraw වල බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වෙබ්සයිට් එකේ විස්තර ටික වල බලා ගන්න පුළුවන්. ඊළඟ දැන් ඔයාලා මෙතන get started button එක touch කරන්න. දැන් ඔයාලා wallet එකට ගිහලා Tron wallet address එක copy paste කරන්න ඕනේ මෙතනට. ඔයාලා wallet එකට ගිහලා Tron wallet address එක copy කරන් එන්න. ඊළඟ wallet එකට ආවම මෙතන මම Tron touch කරනවා. දැන් මෙතන receive touch කරනවා. දැන් මෙතනින් copy කර ගන්නවා. right. මම නැවත මෙතනින් back වෙලා website එකට යනවා. ඊළඟ මම මෙතන copy paste කරනවා. right. මම දැන් මෙතන start mining touch කරනවා. දැන් යාළුවාට මේ විදිහට බලා ගන්න පුළුවන් mining speed එක. ඊට වඩා මෙතනත් මේ විදිහට button එක වල බලා ගන්න පුළුවන්. right. ඊට වඩා මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඉතින් ඔයාලට මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන ඔයාගේ referrals වල බලා ගන්න පුළුවන්. referrals වල හරි ගැසුවට පස්සේ ඉතින් මෙතන ඔයාලට බලන්න පුළුවන් hash power එක GHS වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. total mining power එක වල මේ විදිහට බලන්න පුළුවන්. මෙතන profit details වල මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරාත්මකව. ඊට මෙතනත් මේ විදිහට බලා ගන්න පුළුවන්. පහළට ආවොත් තවත් මේ විදිහට බලා ගන්න පුළුවන් website එකේ. right. යාළුවනේ දැන් මම මෙතන මේ විදිහට ඉරි කැල තුන ටච් කරනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා dashboard, account history, deposit, withdraw, referral තවත් මේ විදිහට options කීපයක් තියෙනවා බලන්න පුළුවන්. මෙතනත් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් deposit, withdrawal බලා ගන්න පුළුවන්. right. යාළුවා දැන් මෙතන අපි referrals කියන එක ටච් කරමු. referrals ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවනේ අපිට referral link එකක් ලැබෙනවා. මේ referral link එක යාළුවනේ copy කරන්න ඕනේ. මේ referral link එක copy කරලා ඔයාලට තියෙන ඔයාගේ යාළුවන්ව මේ වෙබ්සයිට් එකට සම්බන්ධ කරලා යාළුවෝ හරහා මේ වෙබ්සයිට් එකෙන් මුදල් උපයන්න. ඉතින් ඇත්තටම ඔයාලට 5% ප්‍රොමෝෂන් එකක් කරා ඔයාලට යාළුවෝ හරහා ඔයාලට මුදල් උපයන්න පුළුවන් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන ඔය රෙෆරල් ලින්ක් එක කොපි කරා ඔයාගේ යාළුවෝ රෙෆරල් ලින්ක් එක දුන්නා යාළුවෝ කිව්වා මේ වෙබ්සයිට් එක තියෙනවා කියලා. යාළුවෝ මේ වෙබ් ලින්ක් එක කරා කියලා මේ වෙබ්සයිට් එකට සම්බන්ධ වෙලා මේ වෙබ්සයිට් එකේ මුදල් උපයන පටන් ගත්ත ගමන් ඔයාලට යාළුවෝ හරහා රෙෆරල් කොමිෂන් එකකින් මුදල් උපයලා ඉක්මනට ඔයාගේ විත්ඩ්‍රෝ එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බලන්න පුළුවන් රෙෆරල් ලිස්ට් එක රෙෆරල් හරියට සෝන රෙෆරල් ලිස්ට් එක මෙතනින් බලා ගන්න පුළුවන්. right. ඊළඟ මේ ඉරිගල් දුන්න මම නැවත ටච් කරනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙන withdrawals කියලා එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. අපි withdraw කරා නම් ඒ withdraw එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් මම දැනට withdraw කරලා නැති නිසා තමයි මට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. right. මම මෙතන ඉරිගල් දුන්න ටච් කරනවා. යාළුවා දැන් බලා ගන්න පුළුවන් deposit තියෙනවා. withdraw තියෙනවා. ආයි deposit තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් මෙතන නැවත deposit touch කරමු. දැන් අපිට බලන්න අපි කැමති නම් මේ minimum amount එක අනුව අපිට මේ GHS hash power buy කරන්න අපිට පුළුවන් මේ අදාළ amount එක දාලා minimum amount එකට වැඩිපුර ගාණක් දාලා ඔයාලට පුළුවන් මේ විදිහට buy now දෙන්න. එතන minimum amount එක දාලා හරි ඔයාලට buy now දෙන්න පුළුවන්. right. යාළුවනේ ඉන්නේ ඒ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ වැඩ කටයුතු කරගෙන යන්නේ. ඉතින් මම නම් කියන්නේ මම ඔයාලා ඩිපොසිට් කරන එක කමෙන්ට් කරන්න. ඔයාලට කැමති නම් ඩිපොසිට් කරලා වැඩ කරගෙන යන්න. මම නම් කියන්නේ එකපාරක් ඔයා සල්ලි අරන් බලන්න. right. යාළුවනේ ඉතින් මේ විදිහට බලන්න පුළුවන් mining speed එකට කොහොමද කියලා. right. යාළුවා මේ විදිහට මේ ඉරිකැල දුන්න ටච් කරමු. ඉරිකැල දුන්න ටච් කරලා පස්සේ ඔයාලට බලන්න පුළුවන් තියෙන මේ විදිහට withdrawal කියලා මේ withdrawal කියන එකට ටච් කරමු. දැන් අපිට බලන්න පුළුවන් අපිට withdraw කරන්න. ඉතින් minimum amount එකක් තියෙන amount එක අනුව අපිට amount එක හරි ගියාට පස්සේ මේ patient pay හරි මෙයාලා මේ කියන අදාළ wallet එකට අපිට withdraw එක ලබා ගන්න පුළුවන්. මෙතන amount එක දාලා මෙතන confirm request කියන එක හරහා අපිට පුළුවන් අපේ withdraw එක අපිට ලබා ගන්න. ඉතින් ඒ විදිහට තමයි මේ වෙබ්සයිට් එකෙන් උපයන මුදල අපේ අතට ලබා ගන්න තියෙන්නේ. right. ඉතින් ඒ විදිහට ඔයාගේ මුදල ඔයා උපයෝග මුදල ඔයාගේ ළඟටම ගන්න පුළුවන්. ඔයාගේ wallet එකටම withdraw කර ගන්න පුළුවන්. ඇත්තටම මම හිතනවා අද ගෙනාව වීඩියෝ එකේ මේ ගෙනාව වෙබ්සයිට් එකට ගොඩක් සරල වෙබ්සයිට් එකක් කියලා. ඔයාලටත් මේ වෙබ්සයිට් එක කරා අදම පටන් අරගෙන ඔයාලට මුදල් උපයන්න පටන් ගන්න පුළුවන්. ලොකු process එකක් නෑ මේ වෙබ්සයිට් එකේ. ඉතින් ඔයාලට ඉක්මනට වෙබ්සයිට් එක වැඩ කටයුතු පටන් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද ගෙනාව වෙබ්සයිට් එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා.